ලංකාවේ හැම කාන්තාවක්ම කිය යුතු පොතක්. මම ගොඩාක් කැමති ප්‍රවීණ මාධ්‍යවේදියෙක් ලේඛකයෙක් එහෙම තමයි මේ අර්නස්ට් රොඩ්රිගස් ඇවිදින විශ්වකෝෂයක්. වීඩියෝ එක බලන කාට හරි මගේ සුදු මහත්තයා ගන්න තියෙනවද? ගන්න පුළුවන්. මම ගොඩක් ඔන්ලයින් ඕඩර් තමයි ගන්නේ. බුක් ෂොප් වලට එහෙම තාම දැම්මේ නැහැ. Talk with Anjana. අයිබෝන් අංජන ඉරෝෂන් YouTube නාලිකාවට ඔබ එකතුලා ඉන්න වෙලාවේ අපි අද වෙනස් අත්දැකීමක් ලබා ගන්නට ආවා. තරුණ ලේඛිකාවක්, ලංකාවේ ජනප්‍රිය ලේඛිකාවක්, ඒ වගේම වෙනස් ආකාරයේ නිර්මාණ කරන, වෙනස් ආකාරයේ අනුභූතීන් එකතු කරලා ලස්සනට යෞවනත්වය ගැන කතා කරන, ජීවිතයේ අභිමතාර්ථ ගැන, ජීවිතයේ යථාර්ථය ගැන කතා කරන ලේඛිකාවක් අපට හම්බුණා. අය ඔබ නම් දන්නව නම කිව්සනේ. ඉන්දු මදුබාලා. මගේ සුදු මහත්තයා. දැන් සුදු මහත්තයා කියන එක තාම ආදරණීය කියවනන්නේ මගේ සුදු මහත්තයා කියලා පොතක් රචනා කරලා තියෙනවා, නවකතාවක් රචනා කරලා තියෙනවා. ඒ ඔක්කොම ඉස්සෙල්ලා අපි ආයිබෝවන් කියලා විතරයි. ආයිබෝවන් ඉන්දු. අයිබෝවන්. ඉන්දු අපි කියමු ඔයාගේ මේ කොහොමද මේ ලේඛක දිවියට ආගමනය සිද්ධ වෙන්නේ කියලා. ඇත්තට මේක නම් මම හිතපු දෙයක් නෙමෙයි. ඇත්තටම කියනවා නම් මම ඉස්කෝලේ යන ඇත්තටම මට මේ අරමුණක් තිබුණේ නැහැ මාධ්‍යවේදිනියක් වෙන්නවත් ලේඛිකාවක් වෙන්නවත්. මට අර ඉස්කෝලේ යන කාලෙත් ඉතින් එහෙම නැහැ. කියන්නේ මම sannivedana හා මාධ්‍ය අධ්‍යයන විෂය ඉගෙන ගත්තා ඉස්කෝලේ යනකොට. එතකොට මට නිකමට හිතුණා මේ කවදා හරි දවසක අර මේ පත්‍ර වාර්තාකාරිනියක් වෙන්න. ඒ කියන්නේ ජනමාධ්‍යවේදිනියක් වෙන්න. ඔව් ඒ කියන්නේ නිවුස් හොයාගෙන ගිහින් එහෙම ලියන රිපෝටර් කෙනෙක් වෙන්න මට එහෙම හිතේ පොඩි අදහසක් තිබුණා. ඒ වුණාට ඉතින් ගම්බදවල අපිට ඒක හරි ඉතින් ලොකු හීනයක්නේ. කෑගල්ල. ඔව් මම බුලත් කොහොපිටිය. ගම ඉතින් මේ ඒක ලොකු හීනයක්. ඊට පස්සේ ඉතින් ඕවා හිතේම තියාගත්තා. මේ ඕව වේද නැද්ද දන්නේ නැහනේ එහෙම කියලා. ඔහොම ඉන්නකොට තමයි ඉස්කෝලේ ගිහින් ඉවර වෙලා ඒත් මම ඔය හොටෙල් මැනේජ්මන්ට් කෝස් එහෙම කර හිටියේ. මට මේ අරමුණක් තිබුණේ නැහැ. ඔහොම ඉන්නකොට තමයි මේ මම ගොඩාක් කැමති ප්‍රවීණ මාධ්‍යවේදියෙක් ලේඛකයෙක් එහෙම තමයි මේ අර්නස්ට් රොඩ්රිගස්. ලංකාවේ සිනමා පත්‍ර කලාවේ හැරවුම් ලක්ෂය කියලා මම කියන්නේ. ඔව් ඔව්. ඇවිදින විශ්වකෝෂයක්. එතකොට සුජිය ප්‍රසන්නාරාච්චි මහත්මයා මම ගොඩක් කැමති ලේඛකයෙක්. ඉතින් ඔහොම ඉන්නකොට මම ඉතින් නවකතා කියවන්න ගත්තා. ඒත් ඉතින් ඔහොම කියන්නේ බලාපොරොත්තුවක් තිබුණේ නැහැ ඒ පැත්තට එයි කියලා. එහෙම ඉන්නකොට මේ වඩුගේස තමයි මට මුලින්ම මේ මම කතා බහ කරාට පස්සේ සිනමා මාධ්‍යවේදිනියක් වෙන්න ගුරුහරුකම් දීලා එතකොට මාව පත්‍රවලට යොමු කරේ. ඒ කාලේ ඒ ඉඩු දින පත්‍රයේ පවන අතිරේකේ ගුණසිරි සිල්වා මහතා තමයි එතකොට මේ ඒ පවන අතිරේකේ ඔව් පත්‍රයලා හිටියේ. එතකොට මම ගොඩක් ආටිකල් ලියන්න ගත්ත ඔය කාලේ 2016. ඒ කාලේ තමයි වඩුගේ සර් කිව්වේ මේ ඉන්දු ඔයා නවකතාවක් ලියන්නකෝ කියලා. මට ඉතින් හිතේකවත් තිබුණේ නැහැ ඒක. එහෙම තමයි ඊට පස්සේ මම නවකතාව මගේ මුල්ම නවකතාව අවංකා 2017 මම ඒක එලි දැක්කුවේ. ඊට පස්සේ මාධ්‍ය කලාවට කොයි කාලෙද? 2016. 16 ඇවිල්ලා 17 නවකතාවක් කරනවා. හරි දක්ෂ ලේඛිකාවක් කියන්නේ. තමන්ගේ අරමුණකට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ වඩුගේස ඒක බැලුවා. ඒක ගොඩාක් ප්‍රතිචාර ලැබුණා ඒ නවකතාවට. සර් මට ගොඩක් අදහස් කියලා කිව්වා ඔයාට හොඳට ලියන්න පුළුවන් දිගට ලියන්න. එහෙම කියලා. ඊට පස්සේ ඇත්තම කියනවා නම් අවංකා පොත අවුට් කරලා අවුරුදු 7ක්ම පොතක් අවුට් කරන්න බැරි වුණා. ඔව් ඒ කියන්නේ එක එක හේතුත් එක්ක එක සමාජ ප්‍රශ්නත් එක්ක ගොඩක් වෙලාවට මේ එක අරුබුද තිබුණ පහුගිය කාලේ. පාස්කු පෙරහර ආවා ඊට පස්සේ කොරෝනා ආවා. ඉතින් නිර්මාණය නෙමෙයි ලංකාවේ ආර්ථිකයත් කඩාවැටීමක් ඇතිවුණා. ඔව් ඒ හේතු හින්දා පොතක් එලි දක්වන්න අවස්ථාවක් ලැබුණේ නැහැ. ඒත් ඒ අවුරුදු කියන්නේ අවංක අවුට් කරලා මාස කිහිපයක් යනකොට මම මගේ සුදු මහත්තයා නවකතාව ලියලා ඉවරයි. ලියලා ඉවරයි. ඔව් ඊට පස්සේ තමයි මම ඇත්තටම මේ අවුරුද්ද පටන් ගන්නකොට ප්ලෑන් කරේ මේ මාසෙ පොත අවුට් කරන්න ඕනේ කියලා. ඒත් මට මාර්තු මාසෙ හිතුණා නෑ මේක තව පරක්කු කරන්න බෑ කියලා. හරි ඉක්මනින් මේ පොතත් මගේ සුදු මහත්තයා පොත print කරා. පබ්ලිෂ් කරේ කවුද?
මම කතෘ ප්‍රකාශනයක් විදිහට. හා. එතකොට දැන් මේක අපිට දැන් මේ වීඩියෝ එක බලන කාට හරි මගේ සුදු මහත්තයා ගන්න තියෙනවද? ගන්න පුළුවන්. මම ගොඩක් ඔන්ලයින් ඕඩර් තමයි ගන්නේ. බුක් ෂොප් වලට එහෙම තාම දැම්මේ නැහැ. එටින් කතාව මොකක්ද කියලා කියමුද බලන්න කට්ටිය. ආස හිතෙන විදිහට කියන්නේ සම්පූර්ණ කතාව නෙමෙයි. කුතුහලයක් ඉදිරි කරලා අපි කියමු. ඇත්තටම ඒක වෙනස්ම නවකතාවක්. ඒ කියන්නේ අර ගොඩක් වෙලාවට දැන් අර සාම්ප්‍රදායක් තියෙනවානේ මේ දෙන්නේ කොහොම හරි බාධා එනවා ඊට පස්සේ එකතු වෙනවා. එහෙමම නෙමෙයි. දැන් මෙතන යන්නේ ප්‍රධාන චරිත තුනක්. නිත්‍යා කියලා ගෑනු ළමෙක් හරි සාමාන්‍ය පවුලක. හැබැයි එයාගේ ජීවිතේ එයා නොහිතපු විදිහට එක තැනකදී එයාගේ ජීවිතේ වෙනස් වෙනවා. මං කියන්නම් නිත්‍යා නිකේෂ් ඒ දෙන්න විවාහ වෙලා හිතාගන්න බැරි සමාජ කතා කරන්න අකමැති හේතුවක් උඩ ඒ දෙන්න ඩිවෝස් වෙනවා. ඊට පස්සේ තමයි මගේ සුදු මහත්තයා එන්නේ. ඒ මං හිතන්නේ ඒක කියවලා අදහස් බලන මේ කියනවා නම් හොඳයි. හරි මට තේරෙනවා. ඒ කියන්නේ ජීවිතයේ යථාර්ථය අපේ ජීවිතේ විවිධ ගැටලු වෙනවා අපි ජීවත් වෙනකොට. හැබැයි මේ ජීවිතේ තේරුම් අරන් ජීවිතේ යථාර්ථයේ තේරුම් අරන් ලෞතර දහමක් තියෙනවානේ. ඒ දහම හැම වෙලෙම අපි හැමෝගෙම ජීවිතේ යටින් දිවෙනවා. සංසාරික ගමනනේ. අන්නේ සංසාරික ගමනත් එක්ක එකතු වෙච්ච නව කතාවක් කියලා මට හිතෙනවා. මම මට අද පොත හම්බ වෙනවා මම කියවනවා. කියවුවට පස්සේ ඔයාලට මම කමෙන්ට් එකක් දාන්න. ඒත් එක්කම අපේ නාලිකා කිහිපයක් තියෙනවා. ඒ නාලිකා මැක්‍රොයි මීඩියා හවුස් ආයතනයේ අපි මැක්‍රොයි මීඩියා හවුස් ආයතනයේ නාලිකා කිහිපයක් තියෙනවා. ඒ නාලිකා කිහිපෙම අපි ඉන්දුගේ පොත පබ්ලිෂ් කරනවාමයි. ඔයාලටත් දැක බලන්න. ඔයාලට කුතුහලයක් ඇති වෙනවා ඇති මේ පොත කියවන්න. මම හිතනවා ලංකාවේ හැම කාන්තාවක්ම කියව යුතු පොතක්. හරි. අනිවාර්යෙන්ම මේ වෙනකන් කියවපු ගොඩක් අයගේ ප්‍රතිචාර මම බලාපොරොත්තු වුණාටත් වඩා හොඳ ප්‍රතිචාර තියෙනවා. ඔබේ කතාවත් එක්ක මට හැඟෙනවා කාන්තාවගේ ජීවිතයේ අරමුණකට යනවා නම් හැලහැප්පීම්, පෙරලීම්, සුභවාදී දේවල්, අසුභවාදී දේවල් මේ සමාජයේ වර්තමානයේ ප්‍රතික්ෂේප කරන දේවල් ඇති වෙනවා ජීවිතේට. ඒකත් එක්ක ජීවිතේ කොහොමද අරගෙන යන්නේ කියලා ධනාත්මක පැත්තක් හදලා නැද්ද නව කතාවේ? තියෙනවා. ඒක කියවන්න ඕනි දැනගන්න. එහෙනම් මගේ සුදු මහත්තයා නව කතාව ඔයාලා කියවන්න. හරි. තව එකක් තියෙනවා. ඊළඟට එන නව කතාව මොකද්ද? ඔව්. ඊළඟට නව කතාවක් එනවා. ඒක වෙනස්ම නව කතාවක්. ඒ නව කතාව ඒක මේ එන්න මගේ හද මඩලට රාධිකා නම. එන්න මගේ හද මඩලට රාධිකා. ඒක යන්නේ නළුවෙක් රසිකාවියක් අතර කතන්දරයක්. ඒක මොන විදිහේ කතන්දරයක්ද කියලා බලන්න ඉතින් ඒකත් කියවන්න ඕනේ. ඊළඟට එනවා මේ තාරකා රස. එන්නේ ඒත් නම කතාවක්ද? නෑ. ඒක මේ අපේ අර්නස්ට් රොඩ්රිගස් එක ඉන්ටර්වයුව කරලා අර ගොඩක් ආටිස්ලා ගැන මේ අපේ ප්‍රවීණ කලාකාරිනියන් ගැන ලිපි පෙළක් එකතු කලා අත්දැකීම් කලාකරුවන්ගේ අත්දැකීම් ටිකක් එතුමා කතා කරන ටිකක්. බොහොම හොඳයි. ඒකේ නම මොකද්ද? තාරකා රස. තාරකා රස. හරි. තරු රස, තාරකා රස. හරි. තව කතාවක්. දැනට මාධ්‍යවේදිනියක් විතර කොහෙද වැඩ කරන්නේ? මම දැනට යෙහෙලි පත්තරේ මේ විශේෂාංගය මව්බිම් පත්තරේ කාන්තා පුවත්පතේ යෙහෙලි පත්තරේ ගාමිණී සමසිංහ මහත්තයාගේ සංස්කරණයක් විදිහට යන්නේ නේද? හරි. ඒ පත්තරේ වැඩ කරනවා. හරි. එතකොට කෙටි කතා මොනවද ලියලා තියෙන්නේ? කෙටි කතා මම ගොඩක් වෙලාවට Facebook එකේ ලියනවා. සෙව්වන්දි කියලා එකක් ලිව්වා. මට Facebook එකේ සමාවෙන්න මැදින් පැන්න. Facebook එකේ වගේ කෙටි කතා ලියන දෙතුන් දෙනෙක් හම්බ වෙනවා. එක්කෙනෙක් ඉන්දු මදුබාලා. ඒ කියන්නේ ඔයා. අනිත් කෙනා කවුද? සුජාතා මණික ඉහළ ගෙදර. මම දන්නේ අඳුරනවද කියලා. අහලා තියෙනවා. අහලා තියෙනවා. එයා. ඒ වගේ තව කීප දෙනෙක්ම ඉන්නවා. ඉතින් රසවත් ඔයාලගේ නව කතා. බොහොම ස්තුතියි. එතකොට කියාගෙන ආපු කතාව කෙටි කතා. කෙටි කතා ලියනවා. මම මේ සින්දු ගීපයක් ලියලා තියෙනවා. ඔව් මේ වෙනකොට YouTube එකේ තියෙනවා. කවුද ගායනා කරන්නේ? එකක් රාජු ඩීන් දෙරණ 60+ එකකින් ආපු එක්කෙනෙක් මියුසික් වීඩියෝ එකක් කරලා තියෙනවා. තව මේ දෙරණ ලිටල් ස්ටාර් තරගෙන් ආපු මේ මනුති නෙළුම්යා ඒ බබා කියන සින්දුවක් තියෙනවා. තව අපේ මේ චින්තා සංදීපණී අක්කාය හොඳ දක්ෂ ගායිකාවක් එයාගේ සින්දුවක් තියෙනවා. තව කීපයක් ඉදිරියට එන්න තියෙනවා. කෙටි කතා, නවකතා, මාධ්‍යවේදිනියක් ඒත් එක්කම සින්දු කියන්න බැරිද? බෑ. සින්දු කියන්න බෑනේ. නැත්නම් අර සින්දුවක් කියවන්න තිබ්බ චිත්‍රපට සින්දුවක්. හමුවීමක්. හැබැයි මේ හමුවීම අපි අහඹයක් දෙසම අත්හරින්න බෑනේ. ඒ නිසා අපි ඔබතුමියගේ කලා කටයුතු ගැනත් කතා කරමු. තව මොනවද තියෙන්නේ ඔබතුමියගේ කලා? තව එහෙම ඇත්තටම සිනමාව පැත්තට එන්න ආසාවක් තියෙනවා. ඒ වගේ. රඟපාන්න? නෑ. ස්ක්‍රිප්ට් රයිටින්. ස්ක්‍රිප්ට් පැත්තෙන්.
ඉතින් ඒවා ඉගෙන ගන්න ඕනේ. ඉතින් අර ආසාවක් තිබුණටම බෑනේ. මම දැන් මේ ඇත්තටම කියන්න ඕනේ මගේ මේ පළවෙනිම මේ රූපවාහිනී මේ ඉන්ටර්විව් එක පළවෙනි වීඩියෝ ඉන්ටර්විව් එක මේ ඔබතුමාගේ. ඉතින් ඒකේ තමයි මම ඉස්සෙල්ලාම කිව්වේ මේ සිනමා පැත්තටත් එන්න ආසාවක් තියෙනවා කියලා. සාමාන්‍යයෙන් අපි ඉන්ටර්විව් කරන ඉන්ටර්විව් එකක් එක නාලිකාවක විතරයි දාන්නේ. අපි නාලිකා කිහිපයක් තියෙනවා. අපි යන්නේ මැක්‍රොයි මීඩියා හවුස්. ඊට පස්සේ ශ්‍රී ලංකන් සිලෝන් සික් අංජනි රෝෂන් බාලසූරිය YouTube නාලිකාවට අමතරව අපි තව ලංකාවේ ප්‍රසිද්ධ FB page එක දානවා. අපි නම කියමු Love City එකේ. 1.7 මිලියන් ඉන්න page එකක්. Love City එකටත් අපි යොමු කරනවා ඔබතුමියට කරන ගෞරවයක් විදිහට. විශේෂයෙන් ඒ වගේම වඩුගේ මහත්තයාට වෙනස් වඩුගේ ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදියා සිනමා පත්තර කලාවේ පෞද්ගලික පැත්තට දැන් අපි ඒක කතා කරන්න ඕන දැන්. එතුමන් දැන් ඔබතුමීගේ ගුරුතුමෙක්නේ. ඔබතුමීගේ ජීවිතේ හැරුම් ලක්ෂයක් වන්නේ එතුමන්නේ. ඒ වගේ ලංකාවේ ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදීන් බොහෝමයකගේ හැරුම් ලක්ෂය ඇති කරලා තියෙන එතුමා. එතකොට අපි විශ්වවිද්‍යාලේ ඉගෙන ගන්නවා පත්තර කලාව ගැන. ගුවන් විදුලි මාධ්‍ය කලාව ඉතිහාසය ගැන ඉගෙන ගන්නවා. ඔය මුද්‍රණ යන්ත්‍රය ඇවිල්ලා ඔහොම ලංකාවේ ඉතිහාසයටත් එනවා. ලංකාවේ කවට කතිකියා සරසවි සඳරස මේ හැම එකක් ගැනම කතා කරනවා. හැබැයි සිනමා පත්‍රයේ පළවෙනි සිනමා පත්‍රයේ සරසවිය කියලා කතා කරනකොට පෞද්ගලිකංශයේ පළවෙනි සිනමා පත්‍රයේ මොකක්ද කියලා අහුවොත් පොඩි පොඩි පත්‍ර බිහි වෙන්නේ නැති. හැබැයි ආයතනයක් විදිහට සමාගමක් විදිහට ගොඩනැගිලා රස ප්‍රකාශන ආරම්භ කරලා රස පත්‍රේ ආරම්භ කරලා එතුමන් මං හිටපු පත්තරේම හිටපු ජේස්ටික්. ඉතින් එතුමන්ට ගෞරවයක් වශයෙන් ඒකත් මතක් කරනවා. ඔන්න විශ්වවිද්‍යාලේ කතා කරනවා නම් පුවත්පත් කලාව ගැන මගහැරෙන පරිච්ඡේදයක් තියෙනවා. පෞද්ගලිකව රස ආයතනය බිහි කරලා රස කියන සිනමා පුවත්පත ආරම්භ කිරීම. ඉතින් ඔබතුමියගේ බලාපොරොත්තු ඉෂ්ට වේවා කියලා ප්‍රාර්ථනා කරනවා සිනමාවට ප්‍රවිෂ්ඨ වීම. බොහොම ස්තුතියි. හරි. එහෙනම් ඔබතුමියගේ ජීවිතයත් ජයෙන් ජයම වේවා කියලා ප්‍රාර්ථනා. ආයුබෝවන්.